Hello guys, welcome to සියක්කාරයෝ. මේ අද අපි පොඩි ගමනක් යන්න හදන්නේ. එහා පැත්තේ කැලයක් තියෙනවා. මේ එතන අපි මඩක් තිබ්බ නේද? අපි වල්ලූරු මස් කරියක් හදලා මේ දරපාන් කන්න හදන්නේ අද. දැන් රෑ වෙලාව පාන් ටික ගෙනහල්ලා ඉන්නේ. වෙලාව කීයද මචං? වෙලාව මචං දැන් 1:23. 1:23යි. අපි මේ පාන්දර මේ ව්ලොග් එක කරන්නේ, අපි හිට දානවා මේක ඔයාලා බලන්න ඉන්න වාරේ. මේ අපේ තව එක්කෙනෙක් අඩු. අපේ නදුන් ඉන්නවා, නවිදු ඉන්නවා. දින්සර එනවා එහෙ. අපේ යාළුවා. මේ එහා පැත්තේ මේ මචං මහලිඟ තියෙන මේක මචං මහලිගේ අනුශාසන. අනුශාසන. ගයිස් අපි යන ගමන් යන්නේ. මහලිගේ මෙතනින් තමයි ඉවර වෙන්නේ. මේ පාර පේන්නෙත් නෑ බං, ටෝච් එක කළා නේ. සද්දයක් ඇහෙනවා ගයිස්. බං උඹ දැක්කද අර ඔතන මොකක් හරි? මේ හැරේ ගයිස් ඇනකොන්ඩ ඉන්නවා. ඒ බුබුලෙක් බං. ඒ අර බලපන්. බය කරන්න එපා වරෙන් වරෙන්. ඔළුව වැදුනා බං මේ. ගයිස් ප්‍රැන්ක් එක ටොපියක් ටොපියක්. උන් මෝඩයෝ. ගයිස් ඔයාලා දන්නවනේ මෙතනින් තමයි මේ මහ වෙල පටන් ගන්නෙ. පටන් ගන්න මූලාරම්භ. මූලාරම්භය. ඌ දැන් මං තමයි ඒක ගොඩක් වැඩි. ගයිස් ඔයාලා හිතන්නේ අපි කොයිද ඉන්නේ? අපි මේ දැන් ඉන්නේ හොටන් තැන ඉන්නේ. හොටන් තැනේ මේ ළඟ මෙයාලා ගෙවල් තියෙන්නේ. මෙයාලා ගෙවල් තියෙන හොටන් තැන ළඟ තියෙන්නේ. නෙළු අතේ හැදුවේ. නෙළුව ඔව්. ඔයාලට ඕන නම් එන්න. එන්න මේ මෙයාගෙන් තමයි මේ මේවෙන් තමයි පටන් ගන්නේ. ගයිස් ඒ මූ ඇත්තටම ඕක දාපන් ඈ. ආච්චි ලව ඔයාලන් බං මං කඩේ රිපෝට් වුණා. මේ ගයිස් අපි දැන් කැලේ පැත්තට. ඒක වෙන බං අපේ කැලේ තියෙන ඇත්තට. කැලේ නැත බං මේ. ඒ මං අතට මේ ෆෝන් එක කලකනේ. ෆෝන් එක කැමරා. GoPro. Dilsara අයියෝ. ගයිස් කොල්ලෝ ටික ඔක්කොම කැමරා එහෙම ගහලා ඔක්කොම කරන් තියෙන්නේ. අපි දැන් යමු. ඔව් සත්‍යද? ගයිස් මෙතන වතුර නෑ. වතුර නම් තියෙන්නේ. ගයිස් මෙතන නාන්න පුළුවන් ඔයාලා ඕන නම් අපි ලොකේෂන් එක දාන්නම්. හායි යාළුවනේ, දිව්‍ය ලෝකෙට යන පාර තියෙනවා මෙතන. එපා එපා අපි ඔය අල්ලන්න කියන්න යන්න එපා රතු නූලකුත් ගැට ගන්නවා මේ දිව්‍ය ලෝකෙ තියෙන කිරි දැමිලිත් දන්නේ අපි. ගයිස් මේ තියෙන්නේ මේ මොන ගහද මචං? ටේස්ට් එකක් නෑ. මේ තමයි අපේ කුඹු ගයිස් කැමරාමන්ලා ටික ඉන්නවා. හරි දැන් අපි යන් අපේ මේකට. ඒ ඒ අතන කවුද ඉන්නේ? බය වෙන්න එපා. අඩු අයි ඒ මහා සෝනා. දිල්සර අයියා යන්නේ ඉන්නේ. අපි බය නෑ යාළුවනේ. මේ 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 මෙහෙම තිබ්බේ මේ. දිව්‍ය ලෝකේ රහස් දොරටුව. අර තමයි හඳ. ගයිස් අපි මේ කැලක යන්නේ දැන් නම් සත් සර්පේ එලි බයින වෙලාව මේ. ඒ සිරාවට දැන් නම් ටෝච් එක අල්ලගෙන ඉන්න. ඔව් මේ මචං ටෝච් එක දාපන්. තව ෆයිව්. ගයිස් අපි යන ගමන් ඉන්නේ. ඇත්තටම දැන් අපි බය වෙලා ඉන්නේ. අපි කම්පියුස් වෙලා ඉන්නේ දැන්. අපි දැන් කම්පියුස් වෙලා ඉන්නේ. කම්පියුස් උන් කමුන්ලා. ඉස්සරහා මේ කවුරුත් නැති ගෙදරක් තියෙනවා. අපි එතනට යන්න තමයි හදන්නේ. අලි අලි බැවිල්ල බං. ඔව් අලි නේ. මේ කිතුල් ගහක් පෙන්නලා. ගයිස් මේ කිතුල් ගහ ඔයාලට පේනවද? අපි දවල් මෙතන යනකොට මේක මෙහා තිබ්බේ නෑ. ඌ එකටම තනියෙන් ඉන්නේ නැත්තේ. කවිය තමයි. ගඳකුත් එනවා මචං. මචං ගඳ නෙමෙයි කූඩැල්ලෝ ඉන්නවා. ගයිස් කූඩැල්ලෝ ඉන්නවා. තනිය තමයි ගයිස්, ෂුවර් තනිය තමයි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. තනිය කියන්නේ. අර පේන දිව්‍ය ලෝකෙ ගේට්ටුවේ. අපි කට්ටිය ඇවිල්ලා ඉන්නේ මෙතෙන්ට මේ අලි එක්ක ඇවිල්ලා අපි ඒකයි බැලුවේ දැන් මොකද්ද කරන්නේ කියලා. අපිට බයයි මෙතන ඉස්සරහට යන්න බයයි. ගයිස් ඔයාලට පේනවද මේ කිතුල් ගස් එහෙම පෙරළලා ගිහිල්ලා තියෙනවා. අපිට කරන්න දෙයක් නෑ, යන්න වෙනවා. අපි මේ මද්ද තියෙන තැනට අපිට යන්න වෙනවා. ගයිස් මේ අපි ඉස්සරහා ගෙදරට ගිහිල්ලා. බලමු මොකද්ද වෙන්නේ මේ කියලා. වැටෙන් පැනලා තමයි යන්න තියෙන්නේ අපිට. බයයි මේක යන්න. මගේ නම අලි, බයයි මට අලි. ඒ මේ අම්මට කි. අලි පාරක් නේද? ඒ අර පැත්තේ යන්න මද්ද කඩාගෙන ගිහිල්ලා මං හිතන්නේ. මෙයා යනවා මේ. ඒ කවුද ඔය කීයක් අල්ලුණා අර? උඹට පේනවද බලන් ඔය? ගයිස් අපි දුවන ගයිස්. ගයිස් කොටියෙක් එනවා ගයිස්. ගයිස් පාර පෙරලෙන්නේ ගයිස්. ගයිස් අපි වැටුණා ගයිස්. ගයිස් අපි දිව්වා. තනියක් දන්නේ නෑ කඩා බිඳගෙන ආවා ගයිස්. ගයිස් මෙයාට පොඩ්ඩක් අමාරු වුණා. අත පොඩ්ඩක් අත අමාරු වෙන්න. මෙයාගේ තුවාලත් වෙලා ගයිස් මේ වැටුණා මෙයා පොඩ්ඩක්. යාළුවනේ අපි ලොකු කරදරයක් වුණා අපිට. අම්මෝ දැන් ලෝකාන්තරේ යනවා නම් ගොඩක් පරිස්සමෙන්. තව ඩිංගේ අපේ ජීවිත ඉතුරු වෙයිද දන්නේ නෑ. සෝන ගැව්වා මචං. මචංලා අතටමයි ගැහුවේ. ගහපු ගැහුවේ පඩේ ගියා. ඒ මං ඇත්තටම බය වුණා බං. මේ මොකද්ද කරන්නේ අපි දැන්? අම්මෝ මං දෝනේ අතල්ල ඌරු අල්ලගෙන ආවා. දැන් මේ ගිනි වෙලේ ගහලා තියෙන්නේ ඌරු පුච්චගෙන කන්න. මේ මඤ්ඤොක්කා දැන් දාලා තියෙන්නේ මේකට. මේ අපි දැන් අර වෙලාවේ මේ අලියෙක් ආවා. අලියෙක් තමයි ඇවිල්ලා තියෙන්නේ. අපි ඊට පස්සේ මේ ආවා ඊට පස්සේ මේ අපේ ආයෙත් ටිකක් තමයි ගියා අලිය අල්ලගෙන. ඒ යාළුවෝ නටනවා. අලිය නෙමෙයි මේ කවුද? ඒ යාළුවෝ අපිට මේ ගයිස් අපිට මේ ඌරු හොයාගෙන බැරි වුණා. අපි මේ අමුතු සතෙක් මේ අපිට හම්බුණා මේ ගෝනෙක් හම්බුණා. මේ ඉන්නේ ඕන. මූ මැරිලා ඉන්නේ. ගයිස් මේ මූ මැරිලා ඉන්නේ මේ දැන් අපි මූ ගිනි මැලට දානවා. ගිනි මැලට දාලා රොස්ට් කරලා කන්න හදන්නේ. මෙයාගේ නම බින්දු. බින්දු තමයි දැන් කන්න හදන්නේ.